ඇත්තටම ගෑස් සිලින්ඩර් පුපුරා යාම සම්බන්ධයෙන් මේ වන විට ජනතාව අතර විවිධ මත පළවනවා. සිලින්ඩරය තුළ ඇති ගෑස් සංයුතිය සිදු වූ වෙනසක් හේතුවෙන් හෝ ගෑස් සිලින්ඩරේ වැල්ව් වලින් සිදුවන කාන්දු වීමක් හේතුවෙන් මෙලෙස ගෑස් මුලින්ම ගිනි ගැනීම සාමාන්‍යයි. එලෙස සිදු වූ තවත් ගෑස් සිලින්ඩර පිපිරීමක් හැටන් ප්‍රදේශයේ ආපන ශාලාවකින් වාර්තා වුණා. හැටන් මල්ලියප්පුව ප්‍රදේශයේ පිහිටි ආපන ශාලාවක ගෑස් කාන්දුවක් හේතුවෙන් පිපිරීමක් අද උදෑසන වාර්තා වී තිබුණා. මෙම පිපිරීමෙන් එම වෙළඳසැලට හානි සිදු වී තිබුණා. අතන්ට යන්න ඉස්සෙල්ලා මේක ඩෝංගල පිපුරුවා. ඒ සද්දේ විල ටයරකට වඩා සද්දේ පිපුරපු එක. අපි ගිනි ගන්නකොට ඉඩපෝ කට්ටිය ඔක්කොම එළියට පැනලා ගියා. කරදරයක් නම් මොනේ නැහැ සාමි පොඩ්ඩක් බඩු දිගේ විතරයි මෙතර කැකිරාව සෙල්ලයා මාවතේ සෙක්කුපිටිය ප්‍රදේශයේ නිවසක අද දහවල් ගෑස් සිලින්ඩරයක් පුපුරා ගොස් තිබුණා. අනතුරින් කිසිවෙකුට හානි සිදු වී නැහැ. මේක ගලවනකොට ඩොංගල චද්දයක වෙලා මේකට වැදිලා ඔහොම විසුණා හැමතැනම. මරපිල නගරයේ ආසන්නයේ පිහිටි නිවසකද අද උදැසන ගෑස් කාන්දු වීමක් හේතුවෙන් පිපිරීමක් සිදු වී ඇති බව මරපිල පොලිසිය ප්‍රකාශ කළා. පහට උයන්න නැගිටිද්දි ගෑස් එක පුපුරලා මේ වටේම විසික් වෙලා තිබ්බ වීදුරු කෑලි. දැන් සබම් පෙන දාලා බලද්දි පොඩි ලීක් එකක් තියෙනවා කියලා තේරෙනවා. මාතර පොලිස් වසමේ නාවිමන දකුණු ප්‍රදේශයේ නිවසකද ගෑස් ටැංකියක් පුපුරා ගොස් තිබුණා. හැටන් ප්‍රදේශයේ ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක සිදු වූ ගෑස් කාන්දුවක් හේතුවෙන් එම ගෑස් සිලින්ඩරය නිවසින් බැහැර කිරීමට නිවසෙන් පියවරගෙන තිබුණා. මතුව ඇති මෙම අර්බුදකාරී තත්ත්වය නිසා සිලින්ඩර්වල අන්තර්ගත සංයුතීන් පිළිබඳ පරීක්ෂණ කිරීම සඳහා දිස්ත්‍රික් හයිකින් සාම්පල ලබාගෙන ඇති බව රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලකියවන්න මහතා ප්‍රකාශ කළා. කොළඹ, ගම්පහ, කලුතර, රත්නපුර, කුරුණෑගල සහ ගාලියන දිස්ත්‍රික්කවලින් එලෙස ගෑස් සාම්පල ලබාගෙන තිබෙනවා. අදත් රත්නපුර නගරයේදී ගෑස් සාම්පල ලබා ගැනීමට පාරිභෝගික සේවා අධිකාරිය කටයුතු කර තිබුණා. නීතිගත සංස්ථාවට යොමු කළ ගෑස් සංයුතිය පිළිබඳ ලබාගත නියති 12 සාම්පල පරීක්ෂණ වාර්තාව බොහෝ විට අද දින ලැබෙන බව රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලකියවන්න මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. දවසකට 10-15 මෙවැනි පිපිරීම් ඇති වෙනවා නම් අපි ඒකට කැමති නැහැ. අපටත් ඕනේ මේක නවත්ත ගන්න. ඒක තමයි අපේ වගකීම. රත්නපුර, කුරුණෑගල, ගම්පහ, ගාල්ල, කලුතර, කොළඹ කියන දිස්ත්‍රික්කවලින් අපි නියැදි 12ක් ලබාගෙන කණිජ තෙල් නීතිගත සංස්ථාවට අපි යොමු කළා. ඒ පිළිබඳව පරීක්ෂණයක් කරලා අපිට වාර්තා කරන්න කියලා. ඒ අනුව බොහෝ විට අද ඒ වාර්තා ලැබෙන්න නියමිතව තිබෙනවා. සංයුතිය වෙනස් කරයි කියලා දිගින් දිගට කතා කරලා දැන් ඒක ඔප් වෙලා තියෙනවා. ප්‍රොපේන් 49%, බියුටේන් 51%. ඒ නිසා මේ සංයුතිය වෙනස් කිරීම හරහා තමයි අද ගේ ඇතුළට බෝම්බයක් ඇවිල්ලා තියෙන්නේ. මෙතුමාට මම කියනවා වහාම ඔබතුමා පුළුවන් නම් දැන් හරි සභාගත කරන්න මේ පෙට්‍රෝලියම් එකෙන් කරපු රසායනාගාර පරීක්ෂාව මේ සංයුතිය අනීතික වෙනස් කරපු නිලධාරීන්ව අත්අඩංගුවට අරන් ඔවුන්ට දඩුවම් කරන්න කියන එක අපි මතක් කරනවා ගරු මූලාශ්‍රය මන්තුමනි. මේ වාර්තාව අපි ස්වාධීනව කරපු වාර්තාවක් නෙවෙයි, පාරිභෝගික ආරක්ෂණ අධිකාරියේ ඉල්ලීම මත කරපු වාර්තාව. කියන අපිට වාර්තාව ප්‍රසිද්ධ කරන්න අයිතියක් නැහැ. අපි මේ වාර්තාව බාර දෙනවා පාරිභෝගික ආරක්ෂක අධිකාරියට. එතුමන්ලා තමයි මේ වාර්තාව ප්‍රසිද්ධ කිරීම කළ යුත්තේ. ගරු ඇමතුමා අතට පිළිගන්නව නේද මම කියපු විදියට තමයි වාර්තාව ඇවිල්ලා තියෙන්නේ කියලා. මම මේක ප්‍රොම ප්‍රසිද්ධයි. ඔබතුමාගේ ආතනේ සියලු දෙනාම දන්නවා. කාටවත් වහන්න බෑ දැන් කේස් එක. ඒ වාර්තාව අපිට දෙන වාර්තාවක් නොවන නිසා මම වාර්තාවේ අන්තර්ගතය පිළිබඳ කිසිම විමසීමක් කරලා නැහැ. නමුත් ඒ වාර්තාව අනිවාර්යයෙන්ම ප්‍රසිද්ධ කළ යුතුයි කියන ස්ථාවරේ අපි ඉන්නවා. ගෑස් කාන්දුවක් හෝ ගිනි ගැනීමක් සිදු වුවහොත් පහත පරිදි ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරන්න. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.